කිව්වා ඒත් උල්ක තරඟේ ඉන්න නේද? බැන්දරක් දැන් බැහැලා බින්න කැපෙන මගේ මං ආවේ ඉන්න. හරිම තැනට වදින එවනේ වදම බලපන් ඉන්න කොල්ලෝ. පට්ටි දැම්ම බලලා ආස නෑ. බෝතලේට රස්තියාදු පිළියන්දල ආදරේ. බෝඩරේට මල්ලියා කිව්වා වගේ කොල්ලෝ මීටරේ බහින්න මෙහෙට කොළඹ සැරයි ඉන්න බැරි නම් ලයින් වෙන්න තුන්වෙනි ගානේ අපේ කල්ලි. හැම වෙන්නේ හන්දි හන්දි ගානේ අපේ කල්ලි. ගන්න ගන්න සල්ලි හන්දි ගානේ අපේ කල්ලි. පාරෙන් අපි ගාව පන්ති හන්දි හන්දි ගානේ අපේ කල්ලි. කවුද? ලස්සන හැමදේම ලං කරගත්තට සුන්දර වෙන්නේ නැහැ. පැත්තට වෙලා අස්තර වෙලා මේකේ බල්ලට වැටෙන බැහැ. ගින්දර එක සෙල්ලම ගෙව්වේ කිරි බිව්වා මගේ කටින් තමයි යන්නේ මට සමා වෙන සමාවක් නෑ. මට තේරෙන්නේ නැති කාලේ මම ගොඩක් දේවල් කළා. කියන් කියන් මොනවා හරි කියපන් ඉතින්. මේ වගේ වත්කම. යකෝ මේක මගේ වත්කම. This is Viz, Kill Viz. තුරුම්පු අස්සේ තියන් හිටියට වැඩක් නෑ දැන් නැත්තම් කරන්න සෙල්ලමක් මං ඉල්ලමක් වුණත් ඉල්ලන්නේ එක පාරයි නැත්තම් දාන්නේ පිල්ලමක් මම පාට කරේ මම තනියෙන් ඒකයි උනේ මං ලස්සන සිත්තමක් දැන් වටින් ගොඩින් කට්ටිය කියන්නේ අඩ උඹ මර චරිතයක් කොම චරිතයක් උනේ නිකන් නෙවෙයි මම ගැලුවා මගේම කට්ට මම ඉගිලුනේ හින කර තනියෙම හයේ මගේ අත් අට්ට මගේ පැත්තෙන් හිටියේ එක යාළුවයි උගේ ගති ගුණ ඇත්ත අද දෙපාරක් හිතන්නේ උඹ වෙනුවෙන් මං කනවා කිව්වා මේ කට්ට උඹ ඇතුලේ මං එළියේ නිරා කරන්න දෙයක් නෑ මං දන්නවා මේ යාළුකමෙන් දැන්.